Vanakkam. I'm Vayoni Dimel. This is Boston Lanka News, bringing you news, views and entertainment from Boston and USA. What are you doing? What are you doing? Ready to do it? එහෙනම් මොනවද උඹට කරන්න පුළුවන්? මකුණු දෙල කඩද හැකි. ශ්‍රී ලාංකීය රංගන කුසලතාවයන් ජාත්‍යන්තරය කරාගෙන යමින් රංගන ශිල්පී ජගත් චමිල මෙවර නිව්යෝර්ක් අන්තර්ජාතික සිනමා උළෙලේ හොඳම නළුවාගේ සම්මානය සඳහා නිර්දේශව ඇත. ජාත්‍යන්තර විනිසුරු මඩුල්ලක් විසින් ශ්‍රී ලාංකීය රංගන ශිල්පී ජගත් චමිල මෙම සම්මානය සඳහා නිර්දේශ කොට ඇත්තේ කැප්ටන් එල්මෝ ජයවර්ධනයන්ගේ නවකතාවක් ඇසුරින් ප්‍රියංකර විතානච්චි නිර්මාණය කළ සැමිගේ කතාව චිත්‍රපටයේ රඟපෑ සැමිගේ චරිතය සඳහායි. සැමිගේ කතාව චිත්‍රපටය සහ සැමිගේ චරිතය සම්බන්ධව සාකච්ඡා කිරීම සඳහා අප සමග එකතු වෙනවා සැමිගේ චරිතයට පණ දුන් ජගත් චමිල. සැමිගේ කතාව චිත්‍රපටයේ අධ්‍යක්ෂක ප්‍රියංකර විතානච්චි සහ සෑම් ස්ටෝරි නවකතාවේ රචක කැප්ටන් එල්මෝ ජයවර්ධන. ජගත්, මුලින්ම අපිට කියන්න පුළුවන්ද ඔබගේ නම නිව්යෝර්ක් අන්තර්ජාතික සිනමා උළෙලේ හොඳම නළුවා සඳහා නිර්දේශ වී ඇති බව දැනගන්නට ලැබුණ විට ඔබට ඇතිවුණු හැඟීම? ඔව්, ඇත්තටම මගේ අධ්‍යක්ෂකවරයා විසින් තමයි මට මේ පණිවිඩය දැනුම් දුන්නේ. ප්‍රියංකර විතානාරච්චි මහත්මයා මට පණිවිඩයක් එවලා තිබුණා පුළුවන් තරම් ඉක්මනින් කතා කරන්න කියලා. ඉතින් මම කතා කරාම සර් මට කිව්වා චමිල මෙන්න මේමයි වාගේ නම මෙහි හොඳම නළුවා හැටියට නිර්දේශ වෙලා තියෙනවා නම් 5 ඇතුළත කියලා. ඇත්තම මං හිතන්නේ ඒක කියන්නේ රංගන ශිල්පියෙක් හැටියට මට කියන්නේ ඇතිවෙච්ච හැඟීම ලොකු ජයග්‍රහණයක හැඟීමක් තමයි අවංකවම මට ඇති වුණේ. ඒකට හේතුව හැටියට මට ඒකම දැනුණු කාරණාව තමයි ඒ කියන්නේ මේ චරිතයට එහෙනම් සාධාරණයක් ඉෂ්ට වෙලා තිබුණා නේද සහ එහෙම නැත්නම් සාධාරණත්වයක් ඉෂ්ට වෙලා නේද කියන හැඟීම මට ආවා. ඒකට හේතුව වුණේ මට මතකයි අපි ওই චිත්‍රපටය රූපගත කරන කාලය තුලදී ওই චරිතය ওই ආකාරයෙන් ගොඩනගන්න ගත්තු වෙහෙස මම හැමදාම විශ්වාස කරපු දේ තමයි අපි කරන කාර්යයකට අපේ වගකීම අපේ සියලුම වගකීම හරියාකාරව නියමාකාරව අපි ලබා දෙනවා නම් ඒකේ ජයග්‍රහණයක් කවදා හෝ දවසක කොහේ හරි තැනක තියෙනවා කියන එක. ඉතින් අන්න ඒක මල්පල ගත්තා දෝ කියන හැඟීම තමයි මට දැනුණු හැඟීම. ප්‍රියංකර, ඔබ කෙසේද නිගමනයකට එළඹුණේ සැමිගේ චරිතය සඳහා සුදුසුම නළුවා ජගත් චමිලිය කියලා? මම මේ සැමිගේ කතාව චිත්‍රපටයක් කරන්න ඕනේ කියලා හිතලා ඒ පිළිබඳ තිර රචනයක් ලියලා මට මොන දෙන්න වෙච්ච අභියෝග වලින් ලොකු අභියෝගය වලින් එකක් තමයි මේ සැමිගේ චරිතය කරන්න හොඳ නළුවා කවුද කියන එක. ඉතින් මා දන්න අපිට අහලා පුරුදු අපේ ශ්‍රී ලාංකික සිනමාවේ ඉසිරෙන නළුවන් මං කීප දෙනෙක් ගැන හිතුවා. මම ඒගොල්ලන්ට කාටවත් කතා කරා නෙමෙයි. නමුත් මං ඒ ගැන හිතුවා. මොකද මට හැදිලා තියෙන ඒ චිත්‍ර රූපයක් එක්ක හරියට සසදන්න පුළුවන් නළුවෙක් කවුද කියන එක, මේ සැබේගේ චරිතය කරන්න පුළුවන් නළුවෙක් කවුද කියන එක. අතවශ්‍ය මගේ හිතට කවුරුවත්ම ආවේ නැහැ. කවුරුවත්ම ආවේ නැහැ කියන්නේ මට අර පහසුවක් දැනුනේ නැහැ. ඒක අර ඒ නළුවන්ගේ දෙයක් නෙමෙයි. මේ චරිතේ මගේ හිතේ ඇඳිලා තියෙන චිත්‍ර රූපයත් එක්ක සසදන්න කමක් තිබ්බේ නැහැ. එතකොට මට නිකන් මේක අහකට දෛවෝපඝාත සිද්ධියක් වගේ මම මේ චිත්‍රපටියට මේ පිළිමද මේ මූල්‍ය රැස් කරන්න කියලා මම තව මේ පිටරට
විදේශගත චිත්‍රපටවලකට මම කරපු මේ පොඩි ටෙලිනාට්‍යයක් තිබා ඒකාංගික ටෙලිනාට්‍යයක් මම ඒකේ මේ පිටපතක් හදලා එදා මම ඒ පිටපත හදපුවත් නෑ හුඟ දවසකින් මමත් ඒක බලපු නැති හන්ද මං කරපු නාට්‍ය මම මේ නාට්‍ය ටිකක් නැරඹුවා මේ මගේ කාර්යාලයේ ඉන්න ගමන්ම ඒ කාර්යාලේ ඉන්න ගමන් නරඹගෙන ඉන්නකොට ඒකාංගික නාට්‍යයේ ප්‍රධාන චරිත කරේ ජගත් චමිල. ඊට පස්සේ මට ජගත් චමිල වසර ගානකින් හම්බ වෙලා තිබ්බේ නෑ. ඊට පස්සේ ඒකේ තිබ්බ එක ෂොට් එකක් මේ ජගත් චමිල වාඩි වෙලා ඉන්න තැනකින් මම මේ කැමරාව එයා දේශයට ධාවනය කරන දෙයක්. හරියට මට ඒ ෂොට් එක දැක්කේ මට ඉබේම නිකන් ඒක පහළුනේ ඒ නරඹමින් ඉන්නකොට හරියට නිකන් මේ ඔහුට කැමරාව ධාවනය වෙනකොට මේ තමයි සැමී මේ තමයි සැමී මේ තමයි සැමී කියනවා වගේ හැඟීමක් ආවා. ඊට පස්සේ මං ජගත් චමිලට කතා කළා අපි හම්බෙලා මේ ගැන සාකච්ඡා කරාට පස්සේ මට තේරුණා මේ ජගත් චමිල බොහොම මේ ප්‍රඥා සම්පන්න බුද්ධිමත් නළුවෙක් දේවල් කියන දේවල් බොහොම හැඟීමකින් තුරව ගන්න නළුවෙක් කියන මට හැඟීම ඇති වුණා. ඊට පස්සේ වෙච්ච දේවල් සිද්ධිත් එක බලනකොට මා හිතනවා මම ගත්ත තීරණය ඉතාමත් නිවැරදි කියලා. කැප්ටන් එල්මෝ ඔබ මේ නවකතාව සැබෑ පුද්ගලයෙකු පදනම් කරගෙනයි රචනා කර තිබෙන්නේ. මේ සැමී පිළිබඳ නවකතාවක් නිර්මාණය කර යුතුය කියා සිතන්න තරම් කුමක්ද මේ සැමී කියන පුද්ගලයා අතර තිබූ විශේෂත්වය? නෑ මෙහෙමයි අපි හුඟක් වෙලාවට ඔය සාමාන්‍ය හැකි පුරුදුකම් නැති අය ගැන කතා කරනකොට අපිට සමහර වෙලාවට ඒගොල්ලොන්ව තේරෙන්නේ නැහැ. ඒක තමයි අර මම කියලා තිබුණේ that there are many meanings to life කියලා කිව්වේ. ජීවිතේ දේවල් තියෙනවා අපි ඒවා බලන්නේ නැතුව අපිට පේන්නේ නැහැ. මට සමහර වෙලාවට හිතුණා මම සැමී එක්ක කතා කරනකොට සැමීට මොලේ තියෙනවා කියලා අපි හුඟකට වැඩිය සමහර දේවල් ගැන. මොකද අපි මේ සමාජයේ ඉන්න විදියයි එයා හිතපු විදියයි සම්පූර්ණයෙන් වෙනස්. එයා උදේ නැගිට්ටාම එයා දන්නවා එයාට වැඩ වගේක් තියෙනවා කියලා කරන්න. එයා දන්නවා එයාට වේල් 3ක් කන්න තියෙනවා කියලා. ඒ මිනිහා හිතුවේ නෑ මේ ඉතුරු කරන්න ඕන. ඒ මිනිහට ගණන් කියන ඒවා දන්නෙත් නෑ. කොටින්ම කියනවා නම් දැන් මට ඇවිල්ලා කියනවා සර් මේ වෙසක් බලන්න යන්න ඕන. මේ පෙල් 500ක් විතරයි නේද සර්? අඩුම ගානේ 1000ක් යයි නේද? ඉතින් මිනිහට කිසිම අදහසක් තිබුණේ නෑ මේ සල්ලි කියන එක ගැන. ඉතින් අපිට ඒක තේරෙන්නේ නෑ. අපිට තේරුම් ගන්න අමාරුයි. දැන් ඔය පොත කියවන්න නැති එක දවසක් මිනිහා හොඳටම වැස්සේ මල් වලට වතුර දානවා. ඉතින් මියන් ඇහුවා සැමී මොකද මේ නෑ ප්‍රශ්නයක් නෑ මට වැස්සට කමන්නේ නෑ. මිනිහට එයින් එහාට තේරෙන්නේ නෑ. ඔයාලට තේරෙනවද මම කියන එක? එයාගේ හිතිල්ල දැන් මගෙන් ඇහුවා එක දවසක් කියලා මේ සර් මේ මොකද සර් මේ සර්ගේ ගෙදර මෙච්චර ලයිට් තියෙන්නේ. ඉතින් අපේ ගෙවල ලයිට් හරියට තියෙනවනේ. ඒ උන් පුරුදු වෙලා තියෙන්නේ පොඩි කුප්පියෙන් ජීවත් වෙන්න නේද? ඉතින් ඇත්තම කියනවා නම් මිනිහා කිව්වම මට තේරුණා මේ අපි මේ ලයිට් දාගෙන තින්නේ ලයිට් ගන්න නැද නැත්නම් ෂෝ එකකටද කියලා. ඉතින් ඒ වගේ හුඟක් දේවල් මිනිහා මාත් එක්ක කතා කරනවා අපි දෙන්න කතා කරනකොට. තව දවසක් මගෙන් ඇහුවා සර් මේ සින්දුවේ මොකද්ද වචන නැහැ. ඉන්නේ මේ මෝට්සාට් එකක් මම අහගෙන ඉන්නකොට මිනිහට මෝට්සාට් කියලා එකක් නැහැ. මිනිහට සින්දු නැති වචන නැති එකයි තියෙන්නේ. ඉතින් ඒ වගේ එයාගේ හුඟක් දේවල් තිබුණා. ඉතින් මම ඒවා පසුබිම් කරගෙන මේක ලිව්වා. මේ කතන්දරේ ඇදීම ලිව්වේ ඉතින් දුප්පත් කෙනෙක්ගේ දුක කියන්නේ. එතකොට ඒගොල්ලෝ තැලිලා පොඩියලා ඉන්න හැටි ජීවිතේ දේශපාලන බලපෑම් හින්දා ඒගොල්ලොන්ට වෙන වැරදි ඒවා කාටවත් කියන්න නැති දේවල් ඔය සැමීගේ කතාව නෙමෙයි. සැමීගේ කතාව ලංකාවේ හුඟක් දුප්පත් අයගේ කතාවක්. ඇත්තම කියනවා අපි කරුණු හොයලා බැලුවොත් ඔය කියපු දේවල් ඔය ළමයි ඔය වාගේම ඉන්නවා දහස් ගණන් ඉන්නවා. ඉතින් සමහරවිට මට හිතුණා මේ කතාව ලිව්වොත් අඩු ගානේ මිනිස්සුන්ට තේරෙයි කියලා මේ තැලිලා පොඩි වෙලා ඉන්න මිනිස්සු කොච්චර තැලෙනවද කියලා. ඒකයි අදහස. උඹට හෙට උදේ ඉඳන් වැඩට ගිය හැකි.
උඹට කවදාවත් බලකුන්නේ නැහැ මගේ පුතේ. අම්මේ ජගත් අපි දැන් කතා කරමු ඔබ සැමීගේ චරිතයට ප්‍රවේශ වීමට වුණු සූදානම සහ ඔබගේ අධ්‍යක්ෂකවරයා ප්‍රියංකරගෙන් ඒ සඳහා ලැබුණු පිටුහාල්. ඔව් ඇත්තටම දැන් මට අධ්‍යක්ෂකවරයා මේ චිත්‍රපටයේ රඟපාන්න මාව තෝරගෙන ඉන්නවා කියලා යෝජනා කරපු පළවෙනිම දවසේ තමයි මේ චරිතය පිළිබඳව මට පැහැදිලි කිරීමක් කරේ. ඊට පස්සේ අපි දීර්ඝ වශයෙන් චරිතය පිළිබඳව කතා කරගෙන ගියා. බොහෝ දේවල් අපි කතා බහ කරා. ඒ චරිතය කොයි වගේ ස්වරූපයක්ද, ඒ වගේ මානසික තත්ත්වයක් තුළ ඉන්න කෙනෙකුගේ බාහිර ස්වරූපය වෙනස් වෙන විදිය කොහොමද, ඒ බාහිර පෙනුම වෙනස් වෙන එක අපි කොහොමද රූපරාමුවට ගේන්නේ. එතකොට එහිදී වේශ නිරූපණ ශිල්පියාගේ කාර්යය මොකද්ද, අපේ ආර්ට් ඩිරෙක්ටර් කොයි විදිහටද ඔහුව කියන්නේ ඔහුගේ ඇඳුම් පැළඳුම් නිර්මාණය කරන්න ඕනේ. දැන් ඒ දේවල් එහෙම කතා කරනකොට දැන් රංගන ශිල්පියා හැටියට මට ලබා දෙන්න වෙන්නේ මොන විදිය එක්ස්ප්‍රෙෂන් එකක්ද, එහෙම නැත්නම් මොන විදිය ෆීලිං එකක්ද මේ සමස්ත චරිතය පුරා තියෙන්නේ කියන එක අපි කතා බහ කරා. ඒ අවසානයේදී මට කියන්න තියෙන්නේ මේ චරිතය, මේ සැමී කියන්නේ මේ සාමාන්‍ය සමාජයේ අපි ගැවසෙන සාමාන්‍ය සිවිල් සමාජයේ අපිට එදිනෙදා හම්බ වෙන චරිතවලට වඩා ටිකක් විශේෂ වෙච්ච චරිතයක්. දැන් ඒ කියන්නේ ස්වරූපයෙන් පුද්ගලයෙක් හැටියට හිටියට ඔහුට අනේකාව සංවේදී වෙන අවස්ථාවන් බොහොම අඩුයි. ඒ කියන්නේ ඔහුගේ මනස ඒ තරමටම දියුණු වෙලා නැහැ, වර්ධනය වෙලා නැහැ. හැබැයි එහෙම වුණාට මේ ආධ්‍යාත්මය කියන එක ඔහුගේ ඇතුළාන්තය තුළ දියුණු තත්ත්වයකට පත් කරගෙන තියෙනවා. ඒක ඔප්පු වෙන කාරණාවක් තමයි, ඔප්පු වෙන තැනක් තමයි ඔහුත් ඔහුගේ මවත් අතර තියෙන සම්බන්ධතාවය තුළදී ඔහුව සංවේදී කරවනවා. මවට තියෙන ආදරය ඇතුලේ ඔබ එහෙම නැත්නම් සැමී මේ විදියට ශක්තිමත් විය යුතුයි කියන කාරණාව මත අන්නේ හැඟීම තුලින් පුද්ගලයාව සැමීව හැමතිස්සෙම ආරක්ෂා කරනු ලබනවා. මම සැමීගේ කතාව කියවනකොටත් පොත කියවනකොටත් කපිතාන් එල්මෝ ජයවර්ධනගේ මගේ හිතේ මැවෙන සැමී කෙනෙක් ඉන්නවනේ. ඒ සැමියෝ තමයි මං හොයන්නේ. එතකොට අපිට මේ ඒ ඇත්ත සැමීව, ඒ කියන්නේ ඒ පාඨක කරගත්ත සැමීව හමු වුණාමත් අපිට ලොකු දෙයක්. මොකද එයාගේ අත්දැකීම් තුලින් අපිට ලබා ගන්න පුළුවන් දේ, එයාව හමු වීම තුලින් අපිට ලැබෙන අත්දැකීම් වලින්. මගේ අධ්‍යක්ෂකවරයා ප්‍රියංකර විතානාරච්චි එක්තරා දවසකදී යෝජනාවක් කරනවා. දැන් මේ නවකතාව ලියන කැප්ටන් එල්මෝ ජයවර්ධන මහත්මයාගේ සෑම් ස්ටෝරි ග්‍රේෂන් එවෝඩ්ස් වින් කරපු මේ නවකතාවට පාදක වෙච්ච සැබෑ චරිතය කැප්ටන් එල්මෝ ජයවර්ධන මහත්මයාගේ ගෙදර මේ මොහොත වෙනකොට ජීවත් වෙනවා කියලා. ඒ ප්‍රකාශනයත් එක්ක මම ඉල්ලීමක් කරනවා මගේ අධ්‍යක්ෂකවරයාගෙන් මට ඔහුව මුණගස්සන්න, මේ ස්වභාවය කොයි විදියකද කියලා මට චිත්‍රයක් මවා ගන්න කියලා. ඊට පස්සේ ඒ කතාබහ ඇතුලේ ඔහුත් ප්‍රියංකර විතානාරච්චි මහත්මයාත් මට මේක තවදුරටත් ඒත්තු ගැනීම සඳහා කැප්ටන් එල්මෝ ජයවර්ධන මහත්මයාගේ නිවසට අපි එක්තරා දිනයකදී යනවා. ජගත් චමිල ඒ සැමියෝ හම්බුනම මම හිතන්නේ ජගත් චමිල නිකන් අර ස්පොන්ජ් එකක් වගේ උරා ගන්න පුළුවන් දේවල් උරාගත්තා කියලා හිතෙන්නේ මේ සැමීගෙන්. එතකොට දැන් ජගත් චමිලට ඇත්ත සැමියෝ හම්බෙලා යම්කිසි අවබෝධයක් ලැබුණා. නමුත් මම එකක් කියන්න ඕනේ, මේ ජගත් තව කෙනෙක්ව ඉමිටේට් කරන්න උත්සාහ කරේ නැහැ. ඒ කියන්නේ අර ඇත්ත සමී වගේ ඉන්න උත්සාහ කරේ නැහැ. ජගත් මේකට එයාගේ අර්ථකථනය ගෙනාවා. සැබෑ චරිතය හරිම නිශ්ශබ්දයි. ඒකේ කිසිම ප්‍රකාශනයක් නැහැ. නමුත් දැන් සැමී තුල
පැහැදිලිවම ප්‍රකාශනයක් තිබිය යුතුමයි. දැන් එහෙම නොතිබුණා නම් චිත්‍රපටයේ සැමී කියන්නේ කවුද කියලා දැනෙන්නේ නැහැ. දැන් ඒක තමයි මට පැවරෙන වගකීම. එතකොට දැන් සැබෑ සැමී ඒ විදිහට නිශ්ශබ්දව අපි හැම කෙනෙක්ගෙම දිහා බලාගෙන ඉන්නකොට දැන් සැමීට කියනවා කැප්ටන් එල්මෝ ජයවර්ධන සැමී මේ මහත්තුරු ඇවිල්ලා ඉන්නේ ඔයා ගැන චිත්‍රපටයක් කරන්න කියලා කිව්වහම සැමී තුල ඒ කියන්නේ සතුටක්වත් දුකක්වත් මූණේ කිසිම එක්ස්ප්‍රෙෂන් එකක්වත් නැහැ. ඔහු හරිම මේ කියන්නේ නිශ්ශබ්දව කිසිම ඉරියව්වක් නැතුව මෙහෙම බලාගෙන ඉන්නවා. දැන් ඔය ඉරියව්ව මුළු සමස්ත චිත්‍රපටයේ පුරාවටම සැමී තුල තිබුණොත් සැමී දිහා මිනිසුන්ට බලාගෙන ඉන්න බෑ. නමුත් සැමීගේ සැමීගේ ජීවිතය තුළ තිබුණු මේ අර්බුදකාරී තත්ත්වයන් සහ ඔහු මුහුණ දෙන මේ අපහසු තත්ත්වයන් ප්‍රේක්ෂකයාට කුමන ආකාරයකින් හෝ සංවේදී කළ යුතුයි කියන පදනම මත තමයි ඒක වාක්‍යානුසාරයෙන් කැප්ටන් එල්මෝ ජයවර්ධන නවකතාවක් තුළට ගේන්නේ. එතකොට වාක්‍ය කියවුවට පසුව පාඨකයාට පුළුවන් සැමීව අවබෝධ කරගන්න. නමුත් චිත්‍රපටයකට ගේනකොට එතන පාඨකයෙක් නෙමෙයි ඉන්නේ ප්‍රේක්ෂකයෙක්. එතකොට ප්‍රේක්ෂකයාට කියන්නේ මනස තුලින් කියව ගන්න ආකාරය මනස තුලින් කියව ගන්නවා වගේම ඔහු තුලට අවබෝධ වෙන්න ඕනි මේ සැමීගේ ඇතුළාන්තය කොයි ආකාරයෙන්ද කියලා. අන්න එතනදී තමයි නළුවෙක් හැටියට කාර්යභාරයක් කරන්න සිද්ධ වෙන්නේ. ඒක සරල නැහැ. උඹ බය වෙන්න එපා සැමී. මම උඹ බලා ගන්නවා. මෙම නිව්යෝක් අන්තර්ජාතික සිනමා උළෙල ජූනි මාස 13 වන දින සිට 20 වන දින දක්වා නිව්යෝර්කයේ පැවැත්වෙන අතර ජගත් චමිල එම උළෙලට සහභාගී වීම සඳහා නිව්යෝර්ක් නගරයට පැමිණීමට නියමිතයි. ශ්‍රී ලංකාවට කීර්තියක් ගෙන දෙමින් ජාත්‍යන්තරය කරා සිංහල සිනමාව ගෙනා ජගත් චමිල දක්ෂ රංගන ශිල්පියාට අපේ සුබ පැතුම්. That concludes our news edition. We meet you again with another news edition of News, Views and Entertainment from Boston and USA. Till then, goodbye.